උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වෙයි. 63. අම්මට කොල්ලෝ මේ රිසල්ට් ඇවිල්ලා නැහැ. මේ ඔය ෆෝන් එක ගන්නේ රිසල්ට් බලන්න. ෆෝන් එක තියෙන්නේ ෆෝන් එක ගන්නේ. පුතේ ගනින් ෆෝන් එක රිසල්ට් බලමු. තාත්ති බලන්නකෝ මේ ෆෝන් එක වැල්ල කැඩුණානේ. හප්පට සිරි. තාත්ති තාත්ති මේ මම ෆෝන් එක බලමු. අම්මා සිරි ගන්න ගන්න. කොහොමද බං දැන් මෙතෙන්ට දැම්මේ? නෑ නෑ මොකද්ද? මේක මොකද? ඊට පස්සේ මෙතන මොකද? මෙතන විභාගයෙන් ගහන්නේ. මේ කොල්ල විභාගයෙන් මොකද? මේ විභාගංගේ තාත්තේ මේ මතක නෑනේ. අද උඹට ඒක මතක නෑද? ලොකු දේ දැන් මොකද කරන්නේ? නෑ විභාගම් ඕනේ නෑ තාත්තා ID නම්බරෙන් බැලුවා ඒක. කොහොමද අයිඩෙන්ටි? මේ තියෙන්නේ. මං කලින්ම අරන් තියාගත්තා. උඹ නම් මාර පොට. මෙතනද ගහන්නේ?